Mais peut-être qu'il y a d'autres, il y a d'autres. Ah non, y'en a pas, pas c'est y'en a. Eh, oui, y'en a des gars, l'autre, comme on les mouille, y'en a. Kau yang balas dendam bodoh ya nih. Dan kali kita mengulang anti malu kata salah kata dan nyat nih. Kau kita mengalah ya nih timi petet. Ya le kau mesti lo kah muda apa pimpin negan nih. Mang kau mesti kita ini kau matoi lagi murio di negino kau pimpin negan nata mai. Api mono hari kala lo surat gerakan ti ala kan dona nata mata tu magim penun tamai. Oh, ekat. Ya antang ya ti ala gya. Tawat ingin tapi mahalane. Nada putenang api perune anu namen. Emane ta? Owane, iyalah tahunan ang ema pia hirakano. Makati sate. Mata udari. Mata nang kita nek sabar itu kuliah kuter lantai kuenda pulau lagi. Mata nang kita waktu rumit dua kuter lagi kuenda pulau deh. Kuenda deh ayda. Singgit itu we. Oya me kelle me itu ada paras sangwen none. Ekatamai. Oya he me tau tinggi ngapi lagi ema ke pada tu. Ekatamai. Me singgit itu kian ada potak potahan nene. Laku ama wat kian naka. Ayo, ya kata apa deng ngerti. Apa tu kerana itu ada ada pilihan wane. Awan diwari mah. Ikman tu piama lah. Loku mahapa mata bagai batu lagi uane ini budhi koma lagi kita membeheti kalang ini kita mukul megami ini inna waki ma bal dan bla ekam agina mama nisa mage palu tani loa ekang misak mahapa yang kiu sa tapa hari sa tapa ne pagi mona mati ni wape gami kolek ni api asa dulu nut tama kondi diri tanda pulang ini onno ekina beheti kati ina ani la mene me peting utu tu petta degiu utu tu daku nade hapoi ane mage kakula di kapeta luna mai kapal kut kiel di lanide Karena aja tanah mama pawai pilih aja di. As dekat hundre bayne, ayi bola ne pawai hari janda bayi. Otona di ini as peni mi prasnya agni mei. Hadi awi prasnya, hadi awi. Disiplin ne, disiplin ne. Janda bayi, ada. Onno kan ikan, mama mei dem pada mau kuat nanti. Eka agni ini tuh, mata engil dikit. Anil mama tuh kiwa tau, dan kiwa tuh mang kini tuh yang ini kiri. Bila lagi tuh anna, Eka tawai mama itu lagi anna tuh. Aku nani, kau mau tuh apa hati lo? Tanah deh, mainnya Bilal. Anil, oya kue tuh kian tuh main ane, maino? Mama tanah ini berarti kau deh ane kira, ini kau apa lagi ane? Mebo bulu tu aku pari cikar lau malah kamu. Anda hari. Oh kata keselang keran depa. Api ada tapi netilinet inta yamu. Arah lagi mbanta hu enak kali ngapi meteri penuh kan none. Kau ni.
කියනවා ඔයලා තික්මන්ටම අපේ කෙබිරජතුමාව බහැටකින්න පුළුවන් වෙයි. හා ඕනේ. ආ ඒකටම පුළුවන්. නිල් බුද්ධි සංසුන් වෙලා වෙච්ච දෙය කියන්න. මේකයි මහප්පි උනේ. මම යනුයි කැලේ යද්දී එකපාරටම මෙන්න මෙහෙම බිලාල් ආවා. බිලාල් දැක්ක ගමන් අපි දෙන්න හැංගුණා. හැංගෙද්දී මම ගියා බෙනේ ඇතුළට. එකපාරටම අනිල නැග්ග මුයිකි පිට උඩ. මන් දන්නේ ඒක කොහොමද උනේ කියලා. ඊට පස්සේ ආදී. හරි දැන් වෙච්ච දේ උනානේ. දැනටමත් එයා මුවා පිටේ නැගලා ගොඩක් දුර ගිහින් ඇති. ප්‍රශ්නේ තියෙන්නේ ගියේ කොයි පැත්තටද කියන එක. අනේ මහප්පි අපි යව කොහොමද හොයාගන්න ඕනේ? ඔව් නිල්මිනි. ඔයා ගමනට අවශ්‍ය බඩු ලෑස්ති කරන්න නිලන්ත. අපිට ඕන කරන හැම දෙයක්ම ගේනම අප්පේ. කකා නිල් ගමනට අවශ්‍ය කරන කෑම ලෑස්ති කරන්න. ගමට මැද වෙන්න ගේනම අප්පේ. අනිල්ට කරදරයක් වෙන්න කලින් එයාව හොයාගන්න ලැබුණොත් නම් හොඳයි. අනේ හරිම අමුතුයි. මේ මොන මොන જાතිය සත්තු ඉන්නවද දන්නේ? බලන්නකෝ මේ වගේ තැනකට මං ආවේ මගේ ජීවිතේ පළවෙනි වතාවට. කිරියබුච්චියේ හරියට අන්නාදු කුරුල්ල වගේ ලොකු මල් මම මේ වරන් ගිලා නිල්මිණිට එහෙම දුන්නොත් එයාට පිස්සු වේදයි. අපෝ හිටින හරිය පොරෝගෙන් ගමන්ද විතර. හලෝ ඔයා මේ පැත්තේද? මේ පැත්තේ නෙමෙයි. ඔයා කවුද කියන්නකෝ? මගේ නම අනිල්. ඔයා මොකද්ද මේ මලක් අසට වෙලා කරන්නේ? ඈනේ. මං ගෙම්බි රජුගේ කොලෙන් එක හැංගිලා ඉන්නේ එහෙම කලේ. ආ ගෙම්බි රජු. ගෙම්බි රජු කියන්නේ කවුද? ඉක්මන් කරන්න මේකෙන් මට අහුනොත් නම් ගිරනම දායුවගේ කකුල් දෙකට බර දාලා තුවන්න ඕනේ
ගෙදරක් නෙවෙයි. බෙදලා ගිහිල්ලා බලන්න අනිල් ගැන මොකක් හරි හොඩුවක් තියෙනවද කියලා මේ බලන්නකෝ ලොකු මහප්පේ මේ තියෙන මල හරීම ලොකුයිනේ නෑ නිල් මිනි මේ මල් විතරක් නෙමේ ඊට වඩා ගොඩාක් ලොකු භයානක දේවලුත් මෙහෙ තියෙන්න පුළුවන් මහප්පේ ඉක්මනට මෙහෙට එන්න මේ අනිල්ගේ බෑග් එක නේද අනේ අපේ අනිල් අපිට කවදාකවත් දකින්න හම්බෙන්නේ නෑ මහප්පේ හොඳ හිටපු කෙනාට මේ මොකද්ද මහප්පේ උනේ මගේ පොඩි කාලේ ඉඳන් හිටපු මගේ යාළුවා දැන් මට නෑ මහප්පේ අඩි සල්ලකුණු තියෙනවා පේන විදිහට අනිල් අර පැත්තට ගිහිල්ලා වගේ දැන් ඉතින් අපිට ජීවිත කාලෙම වහලු වෙලා තමයි ඉන්න වෙන්නේ මචං ඉගෙන හිතා ගන්නවත් බෑ බලන්නකෝ දැනටමත් මගේ කොණ්ඩේ තවුල් වෙලා මේ ජනෙලත් පොඩි නිසා අත්තේ පියාඹන්නත් බෑ ඒත් එයාලා අපේ තඩු කපන්න කලින් අපි පියාඹලා යන්න ඕනේ අපේ ටින්කිට නප්පුලව මේ ජනෙල රිංග ගන්න එයානේ ඔයාලා මටම මේ වගේ දේවල් කරන්න කියන්නේ එයාලා නිර්භීතයි එයා අපේ මම පීරකම ඔයාලට කරන්න පුළුවන් ටින්කේ අනේ දුවේ ඔයා පරිස්සම් වෙන්න හරි මම අර මට දිගටම දුවන්න බෑ මට ඒක තේරෙන්න උපුරු නිට අපරාදේ අපේ මහප්පත් ඉන්නයි තිබුණේ හිටියනම් කියයි මොනවද කරන්න ඕන කියලා ඔව් එහෙම වෙන්න පුළුවන් ඒත් අපිට තව ටික දුර යන්න තියෙන්නේ ඔය කියන දේවල් කරන්න බෑ නංගි අඩුම තරමේ මට දුවා ගන්නවත් බෑ ටිකක් කීයක ගත්තම් පුළුවන් වෙයි මම ඉකුරු මිට ගැන කොහොමද අපයනක් කතා අහලා තියෙනවා ඒත් මන් දැන් ඒව විශ්වාස කරන්නේ නෑ අනේ ඔය ඇත්තමද ඒක ගැන නම් මට ගොඩාක් සතුටුයි හැබැයි මට පේන්න මෙයාටත් මෙයාගේ ලෙඩේම හැදිලා වගේ නේද ලොක්කා ඒක තමයි නේද ලොක්කා එහෙම වෙන්නත් පුළුවන්
එහෙමද? බරු කියන්න එපා. ඔයලට ඇවිල්ලා අටු නැති සුරංගනා කට්ටියම තමයි. ඒ කතා වලින් වැඩක් නැහැ. ඔයා ගම්මම අපේ අනිල්ව නිදහස් කරන්න ඕනේ. එහෙම නැත්නම් ලොකු කරදරයකට මුහුණ දෙන්න වෙයි. කතා ඇති අපිට මෙහෙර කාරයන් රජතුමා කාට අරගෙන යමු. මෙයාලා කියන දේ නම් පොඩ්ඩක්වත් අහන්න නැති පාටයි. කටුවෙන් අයින්න. අපි මේරුණා. හේයි. මේ මොනවද වෙන්නේ? එයාලා පැනලා යනවා මොඩේනේ. බබලු තුවක්කුවෙන් විදිනවා. එපා එපා එපා. ඔව් එපා ඕනේ නෑ. ඔව් එපා. මොඩෝ දෙන්න තමගේ බබුලු තුවක්කුවට අහුණා. කොහමද ඔයලා දෙන්න ඔච්චර මොඩේ ඕනේ. අපිට මේ පාලමෙන් එගොඩ යන්න විදියක් හොයාගන්න වෙනවා. ඔයාම කියන්නකො මහත්තයා මේක කරන්නේ කොහමද? මට පේන විදියට නම් මේ ගෙම්බෝ හරි මෝඩ පාටයි. ඔයා මෙයාලගේ අවධානය වෙන පැත්තකට හරවා ගන්න. ඒ අතරේ අපි පැන ගන්න. මොකට මේ පාලම මුර කරන්න කිව්වද මන්දා? ඒක තමයි. මේ අඳුරු මාලිගාවට මේ පාලමෙන් කවුරු වෙන්නේද? බලන්න කරකට ගෙම්බෝ කියා. සුරංගනා ආවියෝ. බස් එම යමු. ඒක මං කරලා මාරුවේ මුදංගුනේ. අදින් පස්සේ මෙයාලට කවදාවත් පැනලා යන්න හම්බෙන්නේ නැහැ. බබල් ගෙම්බර් ලෑස්තිද? ඔව් මම ලෑස්ති උතුමනි. තව ඩිංගින් අහුවෙනවා. ඔයාලා එක කළා. දැන් අපි අතුරු කැම විදියක් හොයාගන්න ඕනේ. සමහර විට මේ දොරෙන් පුළුවන් වෙයි. ඒ මගේ ඇඟෙන් ඔය අත අහකට ගන්නවා. මහත් දුෂ්ටියෝ ටික. අපි දුෂ්ටියෝ තමයි. අනේ ලොකු මහප්පේ, දැන් අපි මොකද කරන්නේ? ඇත්තටම මට නම් මේ වෙලාවේ කිසිම අදහසක් එන්නේ නැහැ කකාලිනි. අර නංගිලා පව්. එක වෙලාවකට හිතෙනවා රාජ්‍යයක් වුණා නම් මම මීට වඩා හොඳයි කියලා. අනිල්, ඔයා හරි. එහෙමද? ඔව්, රතු පාට ඇස් තියෙන රාජ්‍යයෝ. අනිලුයි නිලන්තයි මේ බිත්ති වල බැඳිලා තියෙන පාසි හූර්ලා ගන්න. අනිවාර්යයෙන්ම මහප්පේ. අනිත් අය බිත්ති වල බැඳිලා තියෙන මකුළු දැල් වලින් ලනු වියන්න. හරි, අපිට තේරෙනවා මහප්පේ. අපි අර හැල ගෙඹි රංජුවට පෙන්වන්න ඕන නිල් කුරුමිට්ටෝ කියන්නේ කවුද කියන එක. මොන කරුමයද හිරගෙදරත් මොර කරන්න උනානේ? ඒක තමයි නේද? ඒ ගුහා ඇතුළට වෙලා ඉඳලා මගේ කොන්දේ අමාරුවත් හැදිලා තියෙන්නේ. කවුද? මොකද ඈ? මොනාද මේ කැදුලි සිද්ධ වෙන්නේ? මන් දැනගෙන හිටියකෝ වැඩ කරනවා කියලා. දැන් මම ඔය ඇඳුම් ගලවන්න එපා දරුවනේ. ඉස්සරහට අපිට ඕවා ඕන වෙයි. එහෙනම් ඔය සුරංගනාවිය ලෑස්ති නේද තටු කපාගෙන මට සේවය කරන්න? ඒ පාර මොකද්ද? දුවන්න දුවන්න. අර නිල් කුරු මිට රතු ඇත්තිය රාජ්‍ය වෙලා දුවන්න. ඇත්ත තමයි, නිල් කුරු මිට ටික රාක්ෂ වෙලා දුවන්න. පංකාදු වැඩියනි. ඔයාලා බය වෙන්න එපා, මේ ඉන්නේ අපි. පොඩි කිලික් එකක් අනේ. අනේ මට නම් මොකුත් කරන්න එපා. මුං අපිව රැවැට්ටුවා. වැඩේ දෙල්ලුණා. හපොයි. මහප්පේ. ජෙතුමනි, ඇයි මෙහෙම දේවල් අපටම වෙන්නේ? අපටම වෙන්නේද? මොකද එහෙම මොඩේ කින්ද? රජිනියනේ, ඔබතුමියයි ඔබතුමියගේ සුරංගනාවියෝයි හමු වීමට ලැබීම අපට සතුටක්. ඔයාලටත් බොහොම ස්තුතියි අපිව බේරගත්තට. මට දැන් හිතෙනවා ඔයාලා රතු ඇස් තියෙන නපුරු රාක්ෂය වෙච්ච කොහොතයි කියලා. ඒකත් ප්‍රයෝජනවත් වුණා තමයි. එහෙනම් ඔයාලට සුබ ගමන්. අනිල්, ඔයා මේ නවතින්නද කල්පනාව? මං ඉක්මනට යන්න මහත්තයා. ඔයා යන්නේ කෙනෙක් නම් මට ගොඩක් දුකයි. මටත් ඔයාව දාලා යද්දි දුකයි නංගි. ඒ වුණාට ඉතින් ඔයාට තේරෙනවනේ. ඔව්, මට තේරෙනවා. ඔයා නිල් කුරු මිටෙන්නේ මොත් සුරංගනාවියක්. අපි දෙන්න ලෝක දෙකක ඉන්නේ.
ඔව් ඇත්ත. ඒ වුණාට මට ඕනෑලා කෙන්න පුළුවන් නේ. අනිවාර්යෙන්ම. ඔයාම ආව බලන්න වෙලාවක ඉන්න හොඳේ. ආ. ආ.